Welcome to SL.THUNDER. ඉතින් ඔයාලා අද තේරෙන්නේ SL.THUNDER YouTube channel එකත් එක්ක එන අලුත්ම වීඩියෝ එකත් එක්ක මම යසිත් සඳරුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ ඔයාලට යම් කිසි ගාණක් earn කරගන්න පුළුවන් සුපිරිම site එකක් ගැන. ඉතින් මේ site එක ගැනත් මම අද full review එකක් කරන්න මේ වගේම මේකේ withdrawal ගන්න කොහමද මේකෙන් ඔයාලට පුළුවන් cryptocurrency mining කරන්න. ඒ වගේම bitcoin DRX වගේ දේවල් කිසිම ඩිපොසිට් එකක් කරන්න නැතුව ඔයාලට මේකෙන් හොයන්න පුළුවන්. ඉතින් ඒක ලොකු chance එකක්. ඉතින් වීඩියෝ එකට යන කලින් පොඩි දෙයක් කියන්න ඕන. මම කලින් දාපු වීඩියෝ එකක withdrawal proof එක ඔයාලට පෙන්නලා ඉන්නම්. ඉතින් මං යන්නම් මගේ Binance application එකට. මං කවදාවත් withdrawal ගන්න බැරි site ගැන ගේන්නේ නැහැ. ඉතින් මගේ wallet වලට මං යනවා. ඔයාලට මතක ඇති මං කරා site එක ගැන JWUSDT කියලා. ඉතින් මේකේ TRX deposit කරලා මම ඔයාලට පෙන්නුවා කලින් වීඩියෝ එකේ. මං ඒක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන description එකෙන් ගිහලා බලන්න පුළුවන්. ඉතින් ඔයාලා ඒක බැලුවොත් ඔයාලට මතක ඇති මං එකෙන් withdrawal කරේ මෙන්න මෙතන බලන්න පුළුවන්. මං ඒකට දැම්මේ $18යි. ඊට පස්සේ $18යි එතනින් දැන් ඔයාලට දිගටම බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා $5යි 5 3ක් තියෙනවා එතන 15යි 15යි 3යි 18යි. එතකොට මම දාපු ගාන එතනින් ඉවරයි. හැබැයි මම ආයෙමත් TRX 15ක් දැනටත් අරන් තියෙනවා. 15ට වඩා වැඩි. ඉතින් තාමත් ගන්න පුළුවන්. ඒකෙන්ද ඉක්මන් කරන්න මේ site එක ගැන බලන්න. මේකට මම පොඩි deposit එකක් කරලා තමයි ඔක්කොම ටික කරගත්තේ. ඉතින් මෙන්න මේ කරපු deposit එකත් එක්ක තමයි මම මේවා ටික කරගත්තේ. ඉතින් TRX earn කරන්න පුළුවන් හින්දා අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න නැත්නම් පළල description එකේ තියෙන link එකෙන් ගිහලා අනිවාර්යෙන් බලන්න. ඒ වගේම අද කරන්න යන site එකේ withdrawal එකක් ගන්න කොහොමද කියන යන තැනටම මම අද කතා කරනවා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලට පොඩි දෙයක් කියන්න ඕන. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පළල තියෙන subscribe button එක subscribe කරන්න. notification bell එක all දාලා තියාගන්න. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයාලා comment එකක් දාන්න. අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් මෙන්න මේ link එක නැත්නම් මේ අද කතා කරන site එකේ link එක ඔයාලට පළල description එකේ තියෙන ගිහිල්ලා බලලා ඒ link එකේ මම මෙන්න මේ site එකට එන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේකේ මගේ දැන් Google Chrome එකේ මම site එක open කරගන්නවා. ඉතින් මේක ඔයාලට description එක තියෙන link එකෙන් එන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන මේ register now කියන එක මුලින්ම දෙනවා. අපි ඉස්සෙල්ලා බලමු register වෙන්නේ කොහොමද කියලා. ඉතින් email address එකෙන් register වෙන්න පුළුවන්. ඉතින් ඔයාගේ වැඩ ගන්න email address එක මෙතන දෙන්න. ඉතින් මම මේ email address එක දීලි කරලා බලමු sign up වෙලා මුලින්ම ඊට පස්සේ කතා කරමු site එක කොහොමද වැඩ කරගෙන යන්නේ කියලා. ඉතින් ඔන්න මම මෙතන register කියන එක දීලා දෙන්නම්. දීලි කරලා මම මෙතන register කියන එක දෙනවා. දීලි කරලා ඊට පස්සේ මෙතන robot capture එකක් කරනවා. මේ කියන්නේ please click each image 2028 and diet plan. ඒ කියන්නේ මේ මැරිලා වගේ තියෙන ගස් ටික තෝරන්න කියලා කියන්නේ. ඉතින් මම ඒ ටික තෝරලා මේ විදිහට මෙහෙම verify කියන එක දෙන්නම්. thank you for registration. හරි මේක ඉතින් register වුණා. ඉතින් මේ site කොච්චර දවසක් තියේද කොච්චර කාලයක් මේ වැඩේ කරගන්න පුළුවන් දෙයද කියලා දන්නේ නැහැ. ඉතින් මේ වීඩියෝ එක දකින්නේ කොයි වෙලාවද අනිවාර්යෙන් ඔයාලා register වෙලා හරි තියාගන්න. ඉතින් මෙන්න මේ confirmation email එක ඇවිල්ලා තියෙනවා කියලා තමයි කියන්නේ. ඉතින් email box එකට යන්න inbox යන්න. ඉතින් මේ ගිහිල්ලා confirmation එක කරගන්න. ඊට පස්සේ ඔයාලට එතන ඉඳන් site එක වැඩ ටික කරගන්න පුළුවන්. ඉතින් මම මේකේ බලමු අපි දැන් ඇවිල්ලා තියෙනවද කියලා. මේ ඇවිල්ලා තියෙන උඩින්ම mail එකෙන් මම යන්නම් මේක click කරලා ඉවරලා ගිහිල්ලා අපි ඉස්සෙල්ලා confirmation එක කරගමු. එක දෙන්නම් මම. හරි අනිත් ආයි site එකටම ආවා. මෙතන දැන් login කියන දන්න දෙන්නම්. මම බලමු දීලා. email එක දෙන්නම්. ඔයත් මේ විදිහටම log වෙන්න. පිළිවෙල බලමු security කරගන්න කොහොමද කියලා. හරි ඉතින් මේ තව පොඩි දෙයක් කියන්න ඕන. මේ site එකේ අපි password එකක් ඉල්ලුවේ නැහැ. ඉතින් ඒක ඔයාලට click වුණාද කියලා මට මතක නැහැ. ඒ කියන්නේ මටත් මේක බැලුවට පස්සේ ටික වෙලා ගිහලා තමයි තේරෙන්නේ මේ sign up එක වෙන්න password එකක් අපි දුන්නේ නැහැ නේ. ඒක ඔයාගේ මෙන්න මේ email inbox එකේ මෙන්න මෙතෙන්ට ඇවිල්ලා තියෙනවා username එකයි password එකයි. ඉතින් ඒක දීලා ඔයාලට මේකට log වෙන්න පුළුවන්. ඉතින් මම ඕන දැන් log වෙලා ඉන්නේ site එකට. ඉතින් මේක mining කරන්න තියෙන mining කරනවා කියන සාමාන්‍යයෙන් අපි මෙන්න මේ දැන් ඔයාලට බලන්න පුළුවන්. දැන් මේක මම මේක cancel කරන්න පොඩ්ඩක්. මෙන්න මේ විදිහට දැන් ඔයාලට මෙතන පල්ලෙහා coin ටික බලා ගන්න පුළුවන්. මේක කියන්නේ please click. හරි මම මේ ටික දීලා හරි දැන් සක්සස් කියලා වටනවා. හරි මේකේ තියෙන අපිට එක එක cryptocurrency mining කරන්න. ඉතින් මේක අර ඒක ඔටෝ වැටෙන හින්දා තමයි මම දැන් ඕන දැන් ඕක දැන් වැටලා තියෙන Dogecoin වලට.
ඉතින් මේකේ ඒ කියන්නේ hash rate එක වැඩි කර ගන්න පුළුවන්. ඒ වගේම total power එක දැන් මෙතනින් බලන්න පුළුවන් 180යි VHS කියලා තියෙන්නේ. ඉතින් මේවා ටික ටික වැඩි කර ගන්න පුළුවන්. මේකේ තියෙන free plan 2 කියලා. ඉතින් මේක ඔයාලට යාළුවෝ මේකට add කරොත් මේකේ වැඩි කර ගන්න පුළුවන්. ඉතින් දැන් මම මේකේ මුලින්ම කියලා දෙන්නම්. දැන් මේකේ ඔයාලට BNB coin එක, Doge coin එක, TRX, ඊට පස්සේ Bitcoin මේ වගේ පල්ලෙහාට ඇති ගොඩක් coin වර්ග තියෙනවා මේකේ. mining කරගන්න. ඉතින් withdrawal කරගන්න විදිහට කියලා දෙන්නම්. ඉතින් ඔයාලට මම පොඩි දෙයක් කියන්නම්. මේකේ ඔයා mining කරනවා නම් මේක අනිවාර්යෙන් withdrawal ගන්න පුළුවන්. ඒක කතා දෙකක් නැහැ. අනිවාර්යෙන්ම අර කලින් සයිට් එකේ withdrawal proof පෙන්නලා මේකට ආවේ ගොඩක් අය විශ්වාස කරන්නේ නැති හින්දා. ඉතින් මේක ඔයාලට පුළුවන් ඉස්සෙල්ලා මම කියන්නේ TRX mining කරන්න මොන වුණත් මෙන්න මෙතෙන්ට දෙද්දි එක coin එකක් විතරක් mining වෙන දාන හේතුව තමයි එතකොට ලොකු ප්‍රමාණයක් ඉක්මනට ඔයාලට mining කරගන්න පුළුවන් වෙන හින්දා. ඉතින් දැන් ඔයාලට බලන්න පුළුවන් දැනටත් මෙන්න මෙතන mining rate එක තියෙනවා. ඉතින් ටික දවස් දෙක තුනක් යයි සමහරට ඔයාලට මේකේ අදාළ TRX ටික ගන්න. ඉතින් මෙතන පල්ලෙහාට එද්දි ඔයාලට බලන්න පුළුවන් TRX withdrawal එක තියෙන කීයද කියලා. ඉතින් අඩුම TRX 75ක් ඕන වෙනවා මේකේ withdrawal එක ගන්න. ඉතින් ඔයාලට සාමාන්‍යයෙන් දවස් දෙකක් වගේ යද්දී මේක කරගන්න පුළුවන්. ඉතින් TRX 75ක් කියන්නේ කීයද කියලා මම ඔයාලට මුලින්ම පෙන්නන්නම්. TRX 75ක ගානේ අපිට බලා ගන්න ඕනේ. දැන් පොඩ්ඩක් රේට් එක බහැපු හින්දා ඉතින් 1600 ගාණක් වෙනවා TRX 75ක. හැබැයි coin එක ඔදානින් තියෙනවා ඊට වඩා අනිවාර්යෙන් අප්යක් යයි. ඉතින් තාම දැන් ක්‍රිප්ටෝ මාකට් එක වැටිච්ච හින්දා තමයි මේ ගාණ වෙලා තියෙන්නේ. ඉතින් දැනටත් ඔයාලා බලන්න පුළුවන් මෙතන වැටලා තියෙනවා 9.01ක් වුණා. ඉතින් මේ විදිහට ඉක්මනට මේක mining වුණොත් ඔයාලට මේකේ withdrawal එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයාලා Doge coin නම් mining කරන්නේ ඔයාලා Doge coin 75ක් ගන්න පුළුවන් මේකේ withdrawal එක. ඊට පස්සේ BNB නම් BNB අනිවාර්යෙන් 0.01ක් තියෙන්න ඕන. ඊට පස්සේ ඔයා Bitcoin වලින් නම් මේකේ withdrawal එක ගන්න ඔයාලට Bitcoin අනිවාර්යෙන් 0.0.0.0.3ක් තියෙන්න ඕන අනිවාර්යෙන්ම මේකේ minimum withdrawal එක විදියට ඔයාගේ Binance එකට හරි මොනවාට ගන්න. ඉතින් මේකේ බලමු අපි මම මෙතනින් දෙන්නම්. මේකේ ඔයාලට බලන්න පුළුවන් affiliate කියලා option එකක් තියෙනවා. මේකට ගියාට පස්සේ මේක ඔයාලට එක එක කට්ටිය නැත්නම් ඔයාගේ යාළුවෝ ගෙන්න ගන්න පුළුවන්. එතකොට අතන තියෙන speed එක නැත්නම් power එක ඉන්න වැඩි වෙනවා. ඉතින් මෙන්න මෙතනින් තමයි ඔයාලට refer කරන්න තියෙන්නේ. මේ referral හරහා ගෙන්නුවොත් ඔයාලට ඉක්මනට අර speed එක වැඩි කරගත්තොත් ඔයාලට ඉක්මනටම අරගේ withdrawal එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන bonus කියලා option එක මම bonus කියන එකට යන්න. මේකේ තියෙන ඔයාලට get bonus කියන එක දෙන්න. ඔයාලට දැන් ඒතර බලන්න පුළුවන් පැයකට මෙන්න මේ වගේ ගානක 6 hour කියන පැය 6කට වගේ වෙන වගේ පොඩි chance එකක් දෙනවා කියලා තියෙනවා. ඉතින් මේ robot capture එක අනිවාර්යෙන් දෙන්න වෙනවා. බලමු. හරි මේකේ තියෙන මෙන්න මේ coin එක තෝරන්න තියෙන බලමු ටක් ගාලා කියලා. හරි ඔන්න ඔයාලට බලන්න පුළුවන් දැන් මට එකකින් වැඩි වුණා ස්පීඩ් එක. ඉතින් මෙතනින් මේ බෝනස් එක පැය 6කට වරක් දෙනවා කියලා තියෙනවා. ඉතින් ඒ බෝනස් එකත් ගන්න. එතකොට තවත් අරක ස්පීඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙයාලේ contact තියෙනවා. ඒකත් ක්ලික් කරලා බලන්න කොහොමද contact කරන්න කියලා. මේ deposit කියලා option එකකුත් තියෙනවා. deposit කරන්න එපා. මොකද හේතුව තමයි මේකේ free ඔයාලට ගන්න පුළුවන් වෙලාවේ ගන්න. ඉතින් මේකේ මෙතන බලන්න පුළුවන් 4.5ක් USDT කියලා තියෙනවා මේකේ. මේක ඇක්ටිව් වෙලා තියෙන. ඒ කියන්නේ ඔයාලට දැන් මේකෙන් අර link එකෙන් ආවට පස්සේ මේ ගාන හම්බ වෙනවා කියලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මෙතන deposit කරොත් USDT 4.5ක් මෙන්න මේ ස්පීඩ් එක තව වැඩි වෙනවා කියලා කියනවා. ඉතින් බොහොම උනා deposit කරන්න එපා. මුලින්ම free දෙන ගාන මුලින්ම ගන්න අරගෙන ඉවර වෙලා site එක ටික කාලයක් තියෙනවද කියලා බලලා ඉවර වෙලා විතරක් බලන්න deposit එක කරන්න. එතකන් deposit කරන්න එපා. ඉතින් site එක ගැන මම හොඳටම sure කරලා ගෙනාවේ. අනිවාර්යෙන් මේක withdrawal ගන්න පුළුවන්. මේ තියෙන withdrawal ගතිපු කට්ටිය ඒ වගේ deposit කරන්න පුළුවන් මෙතනින්. ඉතින් අනිවාර්යයෙන්ම මේකේ ඉක්මන් කරන්න කියලා තමයි කියන්න තියෙන්නේ. වීඩියෝ එක දැක්ක වෙලාවෙම මේක register වෙලා ඉතින් වැඩ ටික කරගන්න. ඉතින් මේකේ withdrawal දෙන ඔයාලට බලන්න පුළුවන්. ඔයාගේ Binance එකට, Coinbase එකට, 𝐾𝐿 කියන එකට තුනයි තියෙන withdrawal method. ඉතින් මෙන්න මේ තුනට ඔයාලට withdrawal ගන්න පුළුවන්. ඉතින් ඕක ගැන තමයි කතා කරන්න තියෙන්නේ. ඉතින් ඉක්මන් කරන්න. කලින් වීඩියෝ එකේ withdrawal proof එකම ගෙනාවා. ඉතින් මේ වීඩියෝ එකේ withdrawal එක ඉක්මනට මට ආවොත් මම අනිවාර්යෙන් හෙට දාන වීඩියෝ එකේ මුලින්ම මේක ඔයාලට withdrawal proof එක පෙන්නනවා. ඉතින් අනිවාර්යෙන් channel එකත් එක දිගටම එකතු වෙන්න පළවෙනියෙන් subscribe බටන් එක subscribe කරන්න. notification bell එකත් අමතක කරලා all දාලා තියාගන්න. ඊමණේ group වලට join වෙන්න නැත්නම් පළවෙනි comment එකක් දාන්න. මම group වල link දාන්නම්. ඒ හරහාට group වලට join වෙලා knowledge එක පොඩ්ඩක් වැඩි කරගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන්ම හෙටත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් අපි හමුවෙමු.